यूट्यूब चैनल इतनी अद वीडियो मैं कथा करहुमद मे फ्यूचर ट्रेडिंग अटते हैं कैलकुलेटर पावित करला अपे प्रॉफिट लॉस इवागेम लिक्विडेशन प्राइस वर्गीकरण कोहमद इतनी वाला हालाती लिक्विडेशन प्राइस सीरो करला दान देवड़ मेके बलागन पुलवा इतनी मुलिम मेन क्लिक कर ला मेतन मेन इतनाइट मेन मेतन मेन इतना क्लिक कर मेतन कैलकुलेटर तीन कैलकुलेटर अभी बलमु मेको कैलकुलेट करवागे मत करना मम फल फैनाशल अडवाइस इतनी वाला दिन मनोहरी को टोकन ने का इव फैनाशल अडवाइस इव बैंसल रिकमेंडेशन ने वाला अलागे वाला रिस्क मेनेज कर वाला मेम बै सेल कर इवागे लॉस्ट प्रॉफिट दिखम वाला वगकीम इतनी देवा अपे वगकीम इन सदी मे देवा करी दंगे कैलकुलेटर ओपन होना इवागे दूसरे ताम बैनास अकाउंट ओपन करें पुलाम पहाल दिन लिंक बैनास अकाउंट ओपन कर अतोटे एक दिन वेरिफिकेशन गेटलू इट पास यू एस डी बाई करना गेटलू इवागे देवल अपे बैनास बेसिक की वीडियो सीरीज के बलान पुलवा चैनल के टाइप बलान इवागे चैनल के सब्सक्राइब कर चैनल के सब्सक्राइब कर हर अतोटे फ्यूचर ट्रेडिंग लुक अवबोधन नीति कैन एट मम मेके उत्साह फ्यूचर ट्रेडिंग एम किसी अवबोधन पुलवा तीर मेक पैदल कर हर दी मुलिम मे कैलकुलेटर के मेतन पड़पैन प्रॉफिट एंड लॉस उड़ीमती टारगेट प्राइस लिक्विडेशन प्राइस मैक्स ओपन ओपन प्राइस इवे तीन मूल्यों में पलवीन कीलिए तिना पीएनएल प्रॉफिट एंड लॉस हर इट पास मैं दिन लोन पोजिशन गिनता कथा करें इट पास मेतन मम मे मेतनी मेतन बीटीटी यूएसडी की पे आगे मम मरी वाला मुगदने दीन इतनी मैं एडगा मेक पैदल के रहा इतर अरे किसीम बै एंड सेल रिकमेंडेशन अभी मे अरे इट वस मम लिवरेज के दाहे दाँ अरे लिवरेज के दाहे दापू हम वाला बैनास फ्यूचर ट्रेडिंग वीडियो बेलो समाट वाला जम किसी अवबोधत्ती है इवागेम दिनों मत अवबोधत्ती है अति अरे लिवरेज के दाहे दापू हम इन अभी बैकर क्वांटिटी कटे आना प्राइस सेकिंग दहाय पंगो अपेयानी इतना दें एड प्राइस देखा एंट्री प्राइस देखा एक्सिट प्राइस अभी तुनाई के दाम अरे तो डॉलर कड़ी वेत अभी मेक विकुनि अरे क्वांटिटी की तीनवा सी याक अरे बला एंट्री प्राइस देखाईना डॉलर देखिए एड सी याक अभी डॉलर देसी याक वेयन अरे सरल गणित वाट डॉलर दिशा है भाई मिथन मम लिवरेज दहाय दी मिथन मिथन लिवरेज दहाय दी अरे लिवरेज दहाय दापू हम मम कल क्यू आगे अपे मे कोस्ट दहाय पंगु अपे मार्जिन दीरे अन्न दिथन बेलवो डॉलर दिशी अक्केन एडसी एहना दहाय पंगु अक्के अपेटे अन्नी वीसाई अभी कैलकुलेट कर बल मिन्न हर इनीशियल मार्जिन डॉलर वीसाई उतोट एड सी या डॉलर का कड़ी विखम इतना प्रॉफिट सी अरे कदा पीएनएल लगे तीन उतोट आरओई आरओई का रिटर्न ऑन इक्विटी सीर पांच सी गोहमद सीर पांच सी बला डॉलर विस्ई मेकर दाने की अगे फीच अकाउंट के डॉलर विस्तन वना ओयाट एड सी गुलवांग लिवरेज दहाय दरे मुखद विस्तन की अगे दहागुने दहागुने विस्से दहागुने की दिशी ये दिशी प्रमाण एड गुलवा एड हरी मनोहरी कोई काट गुलवाडर दिशी वटनाक प्रमाण गुलवा अरे दिन एंटरप्राइज दिखनी सा एड सी गरे उतोट ओया दमे डॉलर विस्साई वाग अकाउंट डॉलर विस्साई वाट प्रॉफिट डॉलर सीआई एक ही अन्ने
විස්සවගේ පස් ගුණයක් විස්සවගේ දෙගුණයක් වුණොත් රිටර්න් එක 100යි පස් ගුණය නිසා 500යි හරි කැල්කියුලේට් කරා ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කලින් ඔයාට කැල්කියුලේට් කරලා බලන්න පුළුවන් හිතන්න මේක දශම ගණන් වලින් වැඩි වෙන්නේ 2.15යි වගේ ආවා කියලා ඔයාලට පුළුවන් කැල්කියුලේට් කරලා බලන්න ඔයාලා 20ක් දාලා දෙකට ගත්ත ඒ ඩයග 2.15ට ආපුවම 2.15ට ආවට පස්සේ ප්‍රොෆිට් එක තියෙනවා ඩොලර් 15ක්. ඒ කියන්නේ 75ක රිටර්න් එකක්. හරි. ඉතින් මේ වගේ ෂෝට් එකක් ඔයාලට කැල්කියුලේට් කරන්න පුළුවන්. ඔතන එන්ටර්ප්‍රයිස් එකට වඩා අපි අඩු වෙන්නේ විකුණන්නේ. මාකට් එක ඩවුන් වෙන ලාග. ඉතින් 1.5ට විකුණනවා. 800ක්. එතකොට දෙකේ තිබ්බ එක 1.5ට අඩු වුණාම प्रॉफिट टेक देना डॉलर पनाक इतना मेरे को सीए टा विश्वास करूं सीए टा विश्वास करना हरे मेरे लेवरेज कोड़े बड़ी कल पाव चिकरने पाव एक्सपीरियंस नहीं करने ना कोड़ा मरीज की हरे दंग बालान्ने सीए विश्वास गाने ये डा सीए गाने अपड किया दिया ने एक किया ने दम में तो ना एंटरप्राइज से देखा ही नहीं हो देखे गाने सीयक गाने देसीयक क्या नो डॉलर देसीयक क्या नो है भाई अपने कैपिन ने दम दम लिबरेज के विश्व दाने निशा विश सेम पांगुआ एक याने डॉलर दहाया अनि पत्री की बोलते हैं मैं डॉलर दहाया तीन कोटा डॉलर देसीयक ट्रेड डेट दान डे बोलूँगा लिबरेज के विश्व दाब हम कैलकुलेट कर बालन मिन इनिशियल मार्जिन ने का डॉलर दहाया अरे मैं इधर तो हम මේක හැදෙන්නේ ඉතින් ෆීචර් ට්‍රේඩින් ගැන අවබෝධ තිබ්බ එහෙම නැත්නම් අපහැදිලිකමක් තිබ්බනම් මම හිතන්නේ ඒ කොටසෙන් ඔයාලට ෆීචර් ට්‍රේඩින් එකේ ලිවරේජ් එක වැඩ කරන්නේ කොහොමද කියලා අවබෝධ ගන්න පුළුවන් වෙන්නේ නැති. හරි ටාගට් ප්‍රයිස් එකට ගියොත් මම අපහු දානවා ලිවරේජ් එක 10ට ලිවරේජ් එක 10ට දාලා අපහු එන්ට්‍රි ප්‍රයිස් එක 1යි. හරි මෙතන ඒඩ තියෙනවා අපි දෙකම දාමු ඉස්සෙල්ල පාවිච්චි කර 2යිනේ एंटरप्राइज से का डॉलर देखा है वाट ओने रिटर्न ने का मित्र आप ये किया दिख रहा दान ने आप रिटर्न ने का इन्होंने सी ये टा सी या किन दोने अभी वाले मुट टारगेट प्राइस से का देखा है दशम देखा टा एक ही अन्य वो यार लिबरेज देखा तहाय दाला याम किसी सॉरी याम किसी प्रमाण है बाई करना किया करी ये डाइ सीर सी का प्रॉफिट के ना मेक एड के आने देखा दिशा में देखा लॉन्ग पोजिशन निक अब इनका हिथिंग हदल बलूँ देखा गाने अभी दहायक गण एड दहायक गोत विस्सा क्या नो राइट विस्सा क्या नो भाई सीर दहाय ने दम एक यानी अपेन कैपेन ने डॉलर देखा अन पत्र डॉलर देखा डॉलर विस्स ट्रेड दान मे मेतन लिवरेज दहाय दापू हम अरे तो कट अभी दमे डॉलर देखा है तो आप रिटर्न के सीर सी अभी प्रॉफिट तब डॉलर देखा अरे डॉलर देखा दाप डॉलर देख प्रॉफिट सीर सी रिटर्न एहमेना कीरते अन्नी कलता मेतन बल अरे दिखट गे एडा दहाय एक दिखाई दशम दिखट गिट पास अभी दहाय मेडिकर बुहम वाल रीति पुल विसी दिखकट विकुन विसी दिखा खाम विखाम अरे यूस्टी विसी दिखा एक अब डॉलर दिख लाभ तीन अरे एक रिटर्न एक सीर सी उन्नी अरे मेन इट वास्ते लिक्विडेशन प्राइस मे गुड़ा कदगा मार्केट के वाला ट्रेड दान खाली मन लोन ने कथा करना लोन के अरे मम्मी तरह दाना आइसोलेट आइसोलेट दानो आइसोलेट क्रॉस के ना भी बाइनेंस पीच वीडियो एक ही कथा कर लेती है ना तो से मम्मी तरह लिवरेज के दहाई सेट करना तो से एंट्री प्राइस से का अभी तो मित्र ने एडा करते निशा में करते एडा मगा मु डॉलर देखे ये दी एंटर क्वांटिटी का सी एक गन्नो
බැලන්ස් එක දැන් බලන්න ඩොලර් 2කේදී එන්ට් වෙලා එඩ 100ක් ගන්න අපිට බැලන්ස් එක කීයක් තියෙන්න ඕනද ලෙවරේජ් එක 10 දාපු නිසා 20ක් තිබ්බනම් ප්‍රමාණවත් 20 වගේ 10 ගුණයක් තමයි ලිවරේජ් එක 10 දාපුම වෙන්නේ. උතොර 200යි. ඒ 200ට ඒඩ 100ක් ගන්න පුළුවන් ඩොලර් 2 ගානේ. හරි. පටල ගන්න තු අහන්න. හරි. උතොර බැලන්ස් එක අපි 20යි කියලා හිතුවොත් මෙන්න බලන්න. කැල්කියුලේට් කරපුවාම අපිට එනවා ලික්විඩේෂන් ප්‍රයිස් එක 1.811 මෙහෙම ගණක් එනවා. ඒ කියන්නේ ඔයා ඩොලර් 20ක් තියාගෙන ඩොලර් 20 තියාගෙන ඔයා උපරිම ගන්න පුළුවන් ලිවරේජ් එක 10 දාලා උපරිම ගත්තාම ඔයාගේ මෙතන ෆීච් account එක ලික්විඩේට් වෙන්න මේ ඒඩ එක 1.811.78 ආපු ගමන් ඔයාගේ account එක ලික්විඩේට් වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ කැපිලා අයින් වෙනවා. හරි ඔයා මාජින් ඇඩ් කලේ නැත්තම් තව දුරටත් හිතන්න ඔයාට දැන් ඩොලර් 20ක් තියාගෙන ඩොලර් 200ක ප්‍රමාණයක් ගන්න පුළුවන් මේකේ ලිවරේජ් එක 10 දාපු නිසා. හැබැයි ඔයා 40ක් තියාගෙන බැලන්ස් එක 40ක් තියාගෙන ඒඩ 100මයි ගන්න. ලිවරේජ් එකත් වෙනස් කරන්නේ නැහැ 10 තියාගන්නවා. 10 තියාගන්නවා. හරි. 10 තියාගත්තාම දැන් ඔයාගේ බැලන්ස් එකෙන් මාජින් එක විදිහට යන්නේ 20යිනේ. හරි. දැන් කැල්කියුලේට් කරොත් එහෙම ඔයාගේ ලික්විඩේෂන් ප්‍රයිස් එක අඩු වෙනවා. මොකද දැන් ඔයා ඩොලර් 2කට buy කරාට ඒක down වෙනකොට ඔයාගේ දැන් loss එක හැදීගෙන එනවනේ. loss එක හැදීගෙන එනකොට මේක ඩොලර් 40ක් දක්වා loss එක හැදෙන්න පුළුවන්. loss එක ඩොලර් 40ක් හැදුනහම ඒ හැදෙන්නේ 1.6යි එකයි බිින්දුවයි හතරයි හත. ඒඩොල ප්‍රයිස එක එකයි දෙසම හයයි එකයි බිින්දුවයි හතරයි හතට ආපුහම වගේ ලොස්ට එක වෙනවා ඩොලර් 40ක්. හරි මම මේ කතා කරන්නේ මේවායි ට්‍රාන්සැක්ෂන් ෆීස් අයින් කරලා. හරි එතකොට මේවා පොඩි ප්‍රමාණවලින් මෙහෙම රවුන්ඩ් ලක් ගන්න නෙමෙයි වෙනස් වෙන්න පුළුවන් වෙනස් වෙනවා අනිවාර්යෙන්. මම මෙතන ෆීස් අයින් කරලා කතා කරේ. හරි ඊට පස්සේ 1.6යි එකයි බිින්දුවයි හතරයි හතේදී ඔයගේ account එක liquidate වෙනවා. හිතන්න ඔයාට ඩොලර් 400ක් තියෙන account එකේ ඒඩ 100මයි. හරි ඒ කියන්නේ වාගේ 20යි කැපෙන්නේ. 20ක් කැපුනහම කැපනවා කියන්නේ ඔයා 20ක් මේ ට්‍රේඩ් එකට දාපුවහම හැබැයි තව 380ක් තියෙනවා බැලන්ස් එක account එකේ. දැන් කැල්කියුලේට් කරොත් බලන්න liquidation price එකක් එන්නේ නැහැ. ඇයි? දෙකේ තියෙන එක හිතන්න දෙකේ තියෙන එක බින්දුවට આવොත් එතන ඩොලර් 2යි. හරි ඩොලර් 2කේ තියෙන එක බින්දුවට ආපුවාම ඩොලර් 2ක වෙනසනේ. ඒක 100ෙන් වැඩි කරපුවාම ලොස්ට් එක 200යි. බින්දුවට આવොත් 200යි මේ විදියට. හැබැයි ඔයාගේ තියෙනවා 400ක්. ඉතින් ලික්විඩේට් වෙනවද නැහනේ. හරි අපි මේක තව අඩු කරමු බැලන්ස් එක. අපි දාමු හරිනම 200. 200 දැම්මොත් අන්න බින්දුවයි. හැබැයි 200 201 ඒ වගේ ප්‍රමාණයක් තිබ්බොත් මේක ලික්විඩේට් වෙන්නේ නැහැ. 199 දැම්මොත් මම හිතන්නේ දශම ගාණක් එන්න ඕනේ. මේ තියෙන්නේ 0.01 0.07 දී account එක ලික්විඩේට් කරනවා. ඉතින් ලික්විඩේෂන් 0 කරලා ෆීචර් ට්‍රේඩින් දානවා කියලා සමහරු ඔයාලා කියනවා එහෙල ඇති. ඉතින් මේ දේ තමයි කරලා තියෙන්නේ. ඉතින් ලොකු බැලන්ස් එකක් තියෙද්දි මේ විදිහට 0 කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේකේ මාජින් එක මෙච්චර තියන්න නැතුව 100ක් වගේ තිබිලා මේ ට්‍රේඩ් එකම දැම්මොත් ඔයාලට මෙහෙම පේනවා ඇති 1.00 ගණක් තියෙනවා. ඉතින් මේක ඩවුන් වී පහළට එන ලාකට පුළුවන් ආයෙත් මාජින් ඇඩ් කරන්න ආගේ account එකට ස්පොට් එක තිබිලා හරි UT ටිකක් දානවා. තව 150ක් වෙන්න තව 50ක් දාන්න. හරි මෙන්න ලික්විඩිටි ප්‍රයිස් එක අඩු වුණා. තව අඩු වෙනවා නම් ඔයාලට මේක ඉතින් මෙහෙම අඩු කරලා යන්නට ගන්න පුළුවන්. හරි උතර ඒක තමයි ලික්විඩේෂන් 0 කරන කතන්දරය සහ ලික්විඩේෂන් ප්‍රයිස් එක කැල්කියුලේට් කරන්නේ කොහොමද ට්‍රේඩ් එකක් දාන්න කලින් කියලා. ඉතින් මේක ෂෝට් එකදී මේ විදිහට කරන්න පුළුවන්. හරි මේ විදිහට එන්ට්‍රි ප්‍රයිස් එක දෙක දානවා. දැන් ෂෝට් පොසිෂන් එක ලිවරේජ් 10මයි තියෙන්නේ. ක්වොන්ටිටි එක එඩ 100මයි 20ට දානවා.
බැලන්ස් එක 20ක් තියෙනවා කියලා දැම්මුත් 2.1ට. ඒ කියන්නේ අපි දැන් ෂෝට් එක ගන්න. ඒ කියන්නේ අපි දැන් අඩු වෙනවා කියලා තමයි මේ ට්‍රේඩ් එක දාන්නේ. ට්‍රේඩ් එක දාගුවාම මේක 2.1ට වැඩි වෙනවා. 2.18යි 5යි 7යි 9ට. වැඩි වෙච්ච එක මම ඔයාගේ account එක liquidate කරනවා. හරි. ඊට පස්සේ මෙතන බැලන්ස් එක දානවා. අපි ඉස්සෙල්ලා 200 දාපුවාම ලෝන් එකේ නම් මේක liquidation price එක 0 වුණා. එතනදී දෙකේ තියෙනක බිඳු දාපුවම ඩොලර් දෙක වෙනස නිසා liquidation price එක 0 වුණා. දැන් මේක විදිහට අපි දැම්මුත් අපිට එන්න ඕන liquidation price එක ආසන්නව 4. හරි 3.97 හරිනේ. බලන්න ලෝන් ප්‍රොසෙසර් sorry short possession එක liquidation price එක 0 කරන්න බෑ. ලක්ෂයක් දෙර දැම්මුත් මේ ඒඩක් ලොකු ගානකට එනවා. හැබැයි 0 කරන්න බෑ. මොකද හේතුව මේ coin long term up වෙනවා බොහෝ දුරට. scam coin නම් නෙමෙයි නං. හොඳ project එකක් නම් බොහෝ දුරට up වෙනවා. ඉතින් ඒ නිසා මේකේ liquidation price එක 0 කරන්න විදිහක් නැහැ. මේක මේ විදිහට තමයි තියෙන්නේ. හරි. ඔතන මෙතන cross isolate මම දැන් isolate කතා කරේ. ඉතින් isolate එකේ අදාළ trade එකට margin එක add කරන්න පුළුවන් මේ විදිහට liquidation අඩු කරගන්න. cross එක බැලුවොත් එහෙම feature trading එකේ ඔක්කොටම බලපාන නිසා feature trade එකේ මුළු balance එක ගැන තමයි උඩට සැලකිලිමත් විය යුතු වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට calculate එක පාවිච්චි කරලා profit එක, loss එක, target price, liquidation price ඒ වගේ මෙතන තව තියෙනවා max open open price වගේ මේ දේවලුත් ඔයාලා අධ්‍යයනය කරලා බලන්න. trade එකක් open කරන්න කලින් මොන ප්‍රයිස් එකේද ඔයාගේ ටාගට් ප්‍රයිස් එකත් එක්ක මොන රිටර්න් එකක් ඔයාලට හම්බෙයිද, එහෙම නැත්නම් ඔයාගේ රිටර්න් එක ගන්න මේක කොච්චර දුර හෝල්ඩ් කරන්න වේද වගේ දේවල් ඔයාට ට්‍රේඩ් එකට යන්න කලින් කැල්කියුලේට් කරලා බලන්න පුළුවන්. ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙච්ච හැම කෙනාටම බොහොම ස්තුතියි. තම channel එක subscribe නැත්නම් channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ videos අපි ඉස්සරහට තියෙනවා. ඒ වගේම තාම account එක හදපු නැති අයට පුළුවන් පහල තියෙන link එකෙන් ගිහිල්ලා account එක open කරගන්න. ඒ වගේම එහෙනම් තව වීඩියෝ එකකින් අපි හම්බුමු. හැම කෙනාට බොහොම ස්තුතියි. අත 50ට මගේ ඕඩර් එක මෙතන එන්න ඕනේ. බලමු රීෆ්‍රෙෂ් කරලා. ඕඩර් එක එද්දි මම මේකට ලයිව් රියැක්ට් කරන විදිය ඔයාලට කරලා පෙන්නන්නම් මේක ෆෝන් එකෙන්. ඊට පස්සේ ෆෝන් එකෙන් අපිට යූස් කරන්න පුළුවන්. බලමු ඕඩර් එකක් ආවා. අපිට මේ පේස් කරනවා. හරි. එයාගේ එයාගේ රූ පේමන්ට් එකට මම USD ටික දැන් රිලීස් කරා. පොසිටිව් රේටින් එකක් දෙනවා. ඊට පස්සේ ඩන් කරනවා. පේමන්ට් එක කම්ප්ලීට් වුණා.